රයිට් ඉතින් සුප දවසක් කියලා අදත් පිළිගන්නවා අපේ channel එකේ අලුත්ම වීඩියෝ එකකට. මේ තමයි Amazon KDP එකේ episode 4. රයිට් ඉතින් ඔයාලා දන්නවා මේ වීඩියෝ සීරීස් එකෙන් අපි කතා කරගෙන ආවේ Amazon KDP එක ගැන. ඉතින් මේක Amazon KDP master class එක. ඔයාලා මේකේ පහුගිය වීඩියෝ බැලුවේ නැත්නම් මම description එකේ දාන්නම් ඒ වීඩියෝ links. ඒක ගිහිල්ලා බලලා ඉන්න ඉස්සරහට යන්න. තාමත් අපේ channel එක subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරලා තියාගන්න. ඒ වගේමයි මේ වීඩියෝ එක හොඳ නම් අන්තිම වෙනකම් බලලා like එකක් දාන්න සහ මොකක් හරි ඔයාලට doubt එකක් තියෙනවා නම් comment එකක් දාලා තියන්න මම ඒකට reply එකක් දෙන්නම්. right ඒ වගේමයි මේක යාළුවෝ අතරේ බෙදා ගන්න අනිවාර්යෙන් ඔයාලගේ social media වල share කරලා තියාගන්න. right අපි වීඩියෝ එකට යමු. අද Amazon KDP episode 4. I'm living my nightmare. It is a monster. It's in my head. right අද අපි කතා කරන්න යන්නේ Amazon KDP එකේ quantity එකද වැදගත් වෙන්නේ quality එකද වැදගත් වෙන්නේ කියන කතාව. ඔයාලට මේ ගැන යම් අවබෝධයක් ඇති. මොකද අපි පහුගිය පාඩම් වලින් මේ ගැන පොඩ්ඩක් කතා කරලා තියෙනවා. ඉතින් quality එක සහ quantity එක කියන්නේ parallel යන දෙක. quantity එක වැඩි වුණත් වැඩක් නැහැ quality එක නැතුව. quality එක වැඩි වුණත් වැඩක් නැහැ quantity එක නැතුව. නමුත් මේ දෙකෙන් වඩා වැදගත් වෙන එකක් තියෙනවා අපිට. ඒක තමයි quality කියන එක. ඉතින් quality content එකක් මත තමයි අපේ first sale එක සිද්ධ වෙන්නේ. ඔයාලා හොඳටම දන්නවා quality content එකක් නැතුව quantity එක විතරක් තිබ්බොත් එහෙම ඒ sale එක සිද්ධ වෙන්නේ නැහැ අපේ. ඒ කියන්නේ අපිට sale එක සිද්ධ වෙන්න තියෙන සම්භාවිතාවය ඇත්තටම බිඳුවයි කියලා කිව්වොත් නිවැරදි. ඒ කියන්නේ content එක quality නැත්නම් අපි උනත් කැමති නෑනේ පොතක් හෝ යම්කිසි ඕනෑම දෙයක් මිලදී ගන්න. ඒ වගේ තමයි Amazon KDP එකේ පොත් මිලදී ගන්න අයත් කැමති නැහැ quality එක content එක තිබ්බ නැත්නම් ඒ පොත මිලදී ගන්න. right first time more creators focus on the quantity. The result is generate less quality books for the platform. When quality is low, people will not buy the books. Then algorithm understand you are not suitable to platform. Anyone can create dozens of books using it. ඔයාලා quality එක තීරණය කරන්නේ නැතුව නැත්නම් quality එක ගණන් ගන්නේ නැතුව ignore කරලා ඔයාලා free මොනවා හරි tools වලින් මම ඉක්මනට පොත් හදා යනවා. අපි මෙහෙම හිතමුකෝ සාමාන්‍යයෙන් පොතක් ලියන කෙනෙක්ට කොච්චර කාලයක් යනවද පොතක් ලියන්න. ඉතින් එයාට ගොඩක් කල් යනවනේ පොතක් ලියන්න. ඒ වගේ තමයි අපි ක්‍රියේට් කරන පොතකත් අපි ක්‍රියේට් කරන්න අපිට ටිකක් කාලය යනවා. ඉතින් මේ කාලේ අරගෙන අපි මේ පොත අනිවාර්යෙන් ක්වොලිටි එකට ක්‍රියේට් කරලා තියෙනවා. ඉතින් ඒ යන කාලය අනුව තමයි තීරණය වෙන්නේ අපේ පොත් කොච්චර ප්‍රමාණයක් Amazon එකේ දානවද කියන එක. නැත්නම් Amazon එකේ ලිස්ටින් කරනවද කියන එක. ඉතින් අපි free programs භාවිතා කරලා අපිට පුළුවන් දවසට පොත් 6-7 ජෙනරේට් කරගන්න. නමුත් ඒක ඇත්තටම quality product එකක් වෙන්නේ නැහැ. ඉතින් එහෙම ජෙනරේට් කරගත්ත පොත් අපි අප්ලෝඩ් කරන්න ඇල්ගොරිතම් එකෙන් තීරණය කරනවා සෙල් වෙන්නේ නැති වෙන්න ඔයාලගේ books quality නැහැ කියලා. ඉතින් ඒ කියන්නේ platform එකට ඇත්තටම ඔයාලව වැඩක් නැහැ කියන එක. ඒ කියන්නේ අපේ පොත් වලින් Amazon KDP එකට හානියක් වෙනවා කියන එක තමයි එයාලා තීරණය කරන්නේ. හිතන්න මෙහෙම. ඔයාලා පොත් 100ක් දාලා තිබ්බොත් එහෙම පොත් 100ම විකිනෙන්නේ නැහැ. ඔයාලා එකම පොත පොඩ වෙනස් කර දානවා. ඉතින් මේ දැනීමෙන් quality නැති වෙනවා ඇත්තටම. මේක quality නැති පොත් අපි කවුරුත් ගන්නෙ නැහනේ. අන්න ඒ වගේ තමයි. ඉතින් මේ ගන්නෙ නැති හින්දා ඔයාලගේ පොත sell වෙන්නේ නැහැ. platform එකෙන් බලනවා ඔයාගේ listing එකේ තියෙනවා පොත් 100ක්. නැත්නම් ඔයාගේ portfolio එකේ පොත් 100ක් තියෙනවා. නමුත් එක පොතක්වත් විකිනෙලා නැහැ. මේකෙන් අදහස් වෙන්නේ ඔයාලා ළඟ කොච්චර quantity එකක් තිබ්බත් ඔයාගේ පොත් sell වෙලා නැහැ කියන්නේ මිනිස්සුන්ට මේ පොත් වලින් වැඩක් නැහැ කියන එක. ඒ කියන්නේ content එක ඔයාගේ quality නැහැ කියන එක. ඉතින් අනිවාර්යෙන් content එක තමයි Amazon KDP එකේ වැදගත්ම දේ. ඒ කියන්නේ content එක තමයි ඔයාගේ පොතක් sell වෙන්න තීරණය කරන ප්‍රධාන සාධකය. එතකොට එහෙනම් quantity එක වැදගත් නැද්ද? quantity එකත් වැදගත්. quantity එක වැදගත් වෙන්නේ මෙන්න මෙහෙම. right ඔයාලට මතක ඇති මම කිව්වා මගේ experience එක අනුව අඩුම තරමින් පොත් 15ක්වත් මේක දාන්න ඕන පොතක් sell වෙන්න පටන් ගන්න කියලා. ඉතින් මෙහෙම පොත් 15ක් දාලා ඔයාලා මේ පොත් 15න් පස්සේ ඔයාට sell වෙනවා කියලා හිතන්නකෝ. ඔන්න ඔයාලා දිගටම sell වෙනවා. ඒ කියන්නේ දවසට එක පොත ගන්න sell වෙනවා. නමුත් ඔයාලගේ quantity එක තියෙන්නේ තාම 15යි. ඔයාලා 15න් sell වෙන්න පටන් ගත්තේ හින්දා මේ 15 මේ විදිහටම පවත්වාගෙන යනවා. තව පොත් ලියන්නෙත් නෑ ඔයා ජෙනරේට් කරලා දාන්නෙත් නෑ මේ platform එකට. නමුත් ඔයාට sell වෙනවා. sell වෙන්නේ ඔයාගේ quality එක හොඳ හින්දා. නමුත් sell වෙන ප්‍රමාණය අඩු. ඉතින් හිතන්නකෝ මෙහෙම Amazon එකට එන buyers ලගෙන් ඔයාලගේ පොත sell වෙන්නේ දවසකට එහෙම නැත්නම් දවස් 2-3කට සැරයක් විතරයි. මොකද Amazon එකට සෑහෙන buyers ලා ප්‍රමාණයක් ආවත් ඒ හා සමාන ප්‍රමාණයක්ම පොත් විකුණන්න දාලා තියෙන publishers ලා
ඉන්නවා. ඉතින් ඔයාගේ පොතටම හැම කෙනාම ફોකස් වෙන්නේ නැහැ. ඉතින් ඒක සිද්ධ වෙන්නේ සර්ච් රිසල්ට් එක අනුව. සර්ච් රිසල්ට් එකේ ඔයාලගේ පොත පළවෙනි පිටුව වගේ තිබ්බොත් ඔන්න සෙල්ෆ් වෙන්න සම්භාවිතාවය වැඩි. නමුත් මේක සිද්ධ වෙන්නේ කීවර්ඩ් අනුව. ඉතින් මේ කීවර්ඩ් හැම කීවර්ඩ් එකකටම ඔයාලගේ පොත උඩම රිසල්ට් එකේ පෙන්වන්නේ නැහැ. ඉතින් ඒ හින්දා සෙල් වෙන ප්‍රමාණය ඇත්තටම අඩුයි. ඉතින් ඔයාලා 15යි නම් පොත් දාලා තියෙන හිතන්න. දවස් අපි හිතමු දෙකකට සැරයක් තමයි සෙල් වෙන්නේ කියලා. එහෙම වුණොත් එක පොතක් සෙල් වීමේ සම්භාවිතාවය තියෙන ඇත්තටම 15 වතාවක් නේද? ඒ කියන්නේ මාසෙටම 15 වතාවයි ඔයාලට පොතක් සෙල් වීමේ සම්භාවිතාවය තියෙන්නේ. නමුත් ඔයා ක්වොලිටි පොත් 100ක් දාලා තියෙනවා නම් ඔයාගේ සෙල් වෙන සම්භාවිතාවය වැඩි. ඒ කියන්නේ ඔයාගේ සර්ච් රිසල්ට් එකේ ඔයාගේ පොතක් උඩට එීමේ සම්භාවිතාවය 100න් එකක්. මේ පොත් 100න් අනිවාර්යෙන් එකක්වත් ඔයාගේ සර්ච් රිසල්ට් එකේ උඩට එන්න. එහෙම වුණොත් ඔයාගේ ක්වොලිටි එකත් හොඳට තියෙනවා නම් අනිවාර්යෙන් ඔයාගේ පොතක් සෙල් වීමේ සම්භාවිතාවය වැඩි වෙනවා. ඉතින් ක්වොලිටි සහ ක්වන්ටිටි කියන එක මේ දෙකම අනිවාර්යෙන් අපේ සෙලින්ග්ස් වැඩි කරගන්න සහ සෙල් වෙන්න Amazon KDP එක ඇතුලේ බලපානවා කියන එක ඔයාලට දැන් පැහැදිලි ඇති. right ඊළඟට බලන්න මෙන්න මේ chart එක දිහා. මේකදී මම කියන්නේ ફોකස් කරන්න ඕන අපි ක්වොලිටි එකට. ඉතින් අපේ ෆෝකසින් එක අනිවාර්යෙන් ක්වොලිටි මත තමයි තීරණය කරන්න ඕන. ඊට පස්සේ ක්වොලිටි එක මත තීරණය කරනවා කියලා කියන්නේ ඇත්තටම මාසෙට රිලීස් කරන්න පුළුවන් අපිට පොත් සුළු ප්‍රමාණයයි. ඉතින් ඒ සුළු ප්‍රමාණය රිලීස් කිරීම මත අපිට රිසල්ට් එකක් ගන්න පුළුවන් ලොන් ටර්ම් ඉන්කම් එකකට. ඉතින් මේක තමයි මේ chart එකෙන් මම අදහස් කරලා තියෙන්නේ. right ඉතින් ඔන්න අපි Amazon KDP එකේ තවත් එපිසෝඩ් එකක් අරගෙන ආවිල්ලා අද පාඩම ඉවර කරලා තියෙනවා. ඉතින් මේකෙදි මොනවා හරි තේරෙන්නේ නැති දේවල් තියෙනවා නම් අනිවාර්යෙන් මේ වීඩියෝ එක ආයෙ පාරක් බලන්න. එහෙම නැත්නම් පල්ලෙන් කමෙන්ට් එකක් දාලා තියන්න. මොනවාද ඔයාලට තව මේක සම්බන්ධයෙන් දැනගන්න ඕන කියලා. right ඉතින් ඔයාලා අපිව තාමත් subscribe කරලා නැත්නම් පල්ලෙන් ගිහලා subscribe කරලා තියාගන්න. ඒ වගේම මේ වීඩියෝ එක හොඳ නම් like එකක් දාලා share කරලා තියන්න. ඒ වගේමයි මොකක් හරි doubt එකක් තියෙනවා නම් පල්ලෙන් comment එකකුත් දාන්න අමතක කරන්න එපා. right ඉතින් ගිහිල්ලා එන්නම්. මම ඉෂාන්ගේ මේ වගේ අලුත්ම අලුත් Amazon KDP episode එකකින් අපි ඉස්සරහට හම්බෙමු. ඔයාලා හැමෝටම සුබ දවසක්.